Big appetite, big craving, big box. මේ මොකක් ගැනද මේ කිව්වේ? රසටම quality burger එකක් කන්න බලන් ඉන්න ඔයාලා යන්නම ඕන place එකක්. අද අපි ඇවිල්ලා ඉන්නේ පපයිස් බම්බලපිටිය අවුට්ලට් එකට. මේක ඇමරිකන් මල්ටි චේන් රෙස්ටොරන්ට් එකක්. ෆේමස්ම ලුසියානා චිකන් පපයිස් එකට ආවොත් ඔයාලට රස බලන්න පුළුවන්. එහෙනම් දැන් බලමුකෝ මේ බිග් බොක්ස් එක මොකද්ද කියලා. ඔන්න ඉතින් දැන් ටේබල් එකට එන්නේ අපි ඔඩර් කරපු බිග් බොක්ස් එක. මේ ක්‍රිස්පි චිකන් බොක්ස් එකට ක්‍රිස්පි චිකන් බර්ගර් එකක්, රැප් එකක්, කේජුන් ෆ්‍රයිස්, තව පෙරි පෙරි චිකන් වින්ග්ස් හතරක්. අපි ගත්තේ දෙන්නෙක්ට ෂෙයා කරගන්න පුළුවන් බොක්ස් එකක්. ඉතින් ඔයාලට සෝලෝ බොක්ස් එකක් වුණත් අරගන්න පුළුවන්. මේ කේජුන් ෆ්‍රයිස් නිකම්ම නිකන් ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් වගේ නෙමෙයි, මේකේ තියෙන වෙනස්ම විදිහේ ෆ්ලේවර් එකක්. මේ බිග් බොක්ස් රුපියල් 1450 ඉඳන්ම තියෙනවා. ඒ විතරක් නෙමෙයි, ඔයාලට රුපියල් 1230ක් සේව් කරගන්නත් පුළුවන්. දැන් අපි try කරන්න යන්නේ දෙන්නෙක්ට ෂෙයා කරගන්න පුළුවන් ග්‍රිල් බොක්ස් එක. පපයිස් එකේ බර්ගර්ස් නම් මාරම රසයි, මාරම ෆ්‍රෙෂ්. ඒ විතරක් නෙමෙයි, මේ පේනවා වගේ හොඳ ජූසි ගතියට තියෙනවා. ඔන්න සෝලෝ ඩේට් එකක් යන්න ආසාවෙන් ඉන්න ඔයාටත් පුළුවන් මේ ප්ලේස් එකට ගිහින් සෝලෝ බොක්ස් එකක් අරගෙන try කරලා බලන්න. මේ තියෙන සී ෆුඩ් බිග් බොක්ස් එක. මේකට කේජුන් ශ්‍රිම්ප් බර්ගර්, කලමාරි, කේජුන් ෆ්‍රයිස්, 6 pieces කලමාරි. හැමදාම කන ටේස්ට් එකට වඩා වෙනස්ම ටේස්ට් එකකට තියෙන ක්‍රිස්පි චිකන් බර්ගර්ස්, කේජුන් ෆ්‍රයිස් try කරන්න පපයිස් එකටම යන්න. මේ වගේ වීඩියෝස් බලාගන්න එලිගන්ට් ඩයරිස් ෆලෝ කරලා තියාගන්න..